අයිබෝවන් කලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිද හරියට කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල දුරකථන සහ SMS මාර්ගිකව බස්නාහිර පළාතේ කොවිඩ් රෝගීන් කළමනාකරණයට විශේෂ වැඩපිළිවෙලක් අද සිට සමාජයෙන් කොවිඩ් රෝගීන් වාර්තා වීම ඉහළට වෛද්‍ය හේමන්ත කියයි සාප්පු සංකීර්ණ වසා දැමීමට නිකුත් කළ සෞඛ්‍ය මාර්ගෝපදේශය වෙනස් වෙයි යලි සාප්පු සංකීර්ණ විවෘත කිරීමට අවසර රට පුරා ස්වයන් ලොක්ඩවුන් වූ නගර සංඛ්‍යාව 50 ඉක්මවයි ඊයේ කොවිඩ් මරණ 170ක් මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 6600 ඉක්මවායයි කල් ඉක්ුත් තුන රියදුරු බලපත්‍ර සඳහා මාස 6ක සහන කාලයක් නිලවශයෙන් චක්‍රලේඛයක් නිකුත් කරන තුරු වෘත්තීය ක්‍රියාමාර්ගය අඛණ්ඩව ගුරු විදුහල්පති වෘත්තීය සමිතිය කියයි ආණ්ඩුව රට විරුවන් පිළිබඳ කිසිදු තැකීමක් නැහැ සුනිල් හඳුන් නෙත්තිගෙන් චෝදනා ප්‍රථමයෙන් දේශේ පුවත් කොරෝනා ව්‍යාප්තිය සලකා බලා සාපෝ සංකීර්ණ ඊයේ සිට වසා තබරණ ලෙස නිකුත් කර තිබූ සෞඛ්‍ය මාර්ගෝපදේශ යළි සංශෝධනය කර තිබෙනවා ඒ අනුව 125ක දරිතාවයකින් සාපෝ සංකීර්ණ විවෘතව තැබිය හැකි මේ අතර ඊයේ දින කොවිඩ් මරණ 170ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කර තිබුණා කොරෝනා වසංගත ව්‍යාප්තිය සලකා බලා සාපෝ සංකීර්ණ ඊයේ සිට වසා තබන ලෙස නිකුත් කර තිබූ සෞඛ්‍ය මාර්ගෝපදේශ සංශෝධනය කර තිබෙනවා. ඒ අනුව සාපෝ සංකීර්ණ විවෘතව තැබිය හැකි නමුත් වරකට එම ස්ථානයේ සිටිය හැකි ඉඩ ප්‍රමාණයෙන් 125ක් පිරෙන ආකාරයට ගනුදෙනුකරුවන් ඇතුළත් කරගත යුතු බවයි එහි දැක්වෙන්නේ. එමෙන්ම සාපෝ සංකීර්ණවලට ඇතුළත් විය හැකි පුද්ගලින් ගණන ආයතනෙන් පිටත ප්‍රදර්ශනය කළ යුතු බවද සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා නිකුත් කළ සංශෝධිත මාර්ගෝපදේශවල සඳහන්. ඊයේ දින කොවිඩ් මරණ 170ක් පිළිබඳ තොරතුරු සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් තහවුරු කර තිබුණා. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් 19 මරණ සංඛ්‍යාව 6604ක් දක්වා ඉහළ ගියා. ඊයේ දින වාර්තා කළ කොවිඩ් මරණ 174 පිරිමි පුද්ගලින් 84 දෙනෙකු සහ කාන්තාවන් 86 දෙනෙකු වන බවයි රාජ්‍ය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. ඒ අතර වයස අවුරුදු 60ට වැඩි පුද්ගලින් 130 දෙනෙකු ද වනවා. ගත වූ පැය 24 තුළ මෙරටින් කොවිඩ් 19 ආසාදිතයින් 3676ක් හඳුනා ගැනීමට හැකි වුණා. ඒත් සමගින් මෙරට සමස්ත කොවිඩ් 19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 369359 දෙනෙකු දක්වා ඉහළ ගියා. ඉන් පුත්කලින් 316528 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර වෛරසය ආසාදිනී වීම හේතුවෙන් තවදුරටත් රෝහල්ගත වූ පුත්කලින් 46397 දෙනෙකු ප්‍රතිකාර ලබනවා. සමාජයෙන් රෝගීන් වර්තා වීම ඉහළ ගොස් ඇති බව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා ප්‍රකාශ කළා. සමාජයෙන් රෝගීන් හමු වීම එදත් සිද්ධ වුණා. එදාට වඩා වැඩියෙන් අද වෙනකොට හම්බ වෙනවා. පිට මේ මොහොතේ පවතින තත්ත්වය යටතේ ආශ්‍රිතයෙන් හඹා යෑමෙන් හොයා ගන්නා සංඛ්‍යාව සාපේක්ෂව තවම ඉහළ අගයක තියෙන නිසා මේ මොහොතේ අපිට ඒ ප්‍රමෝපායන් වෙනස් කිරීම ප්‍රායෝගික නැහැ. ඒ වගේම සමාජයට වැඩදායක වන්නේත් නැහැ. මේ සෞඛ්‍යයට කරන හිරිහැරයක් හැටියටද නැද්ද කියන එක මම දන්නේ නැහැ. විවිධ හේතු මත මිනිස්සු එකරාශී වුණා. මේ කටයුතු වල ප්‍රතිඵල තමයි අද වෙනකොට එන්නේන්නම දකින්නේ. අලුත් අවුරුද්දට සිදු වුණු එක්රාශි වීමයි පසුව එක්රාශි වීමයි කියලා වෛරසයට දෙයක් නැහැ. බැරියර් එකක් ඇති කරලා මෙතනින් එහාට බෝවෙන්න දෙන්නේ නැහැ කියලා නවත්තන්න පුළුවන්කමක් නැහැ. මිනිස්සු එකරාශී වෙනවා නම් එකිනෙකා අතර මේ කිට්ටුවෙන් අන්තර් සම්බන්ධතා පවත්වනවා නම් සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන්නේ නැත්නම් මේක ඉදිරියටම යනවා. මෙතර ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උප රෝහණ මහතා අපකල විමසීමකදී ප්‍රකාශ කළේ රටේ පවතින වසංගත තත්ත්වය පාලනය කිරීමට බලධාරීන් නිසි ක්‍රියාමාර්ග නොගත් බවයි. මුලින්දලම අපි සම්පූර්ණයෙන් රටේ සංචරණ සීමා පැනවිතු අවස්ථා ඒ වගේම අවදානම් අවස්ථා අපි සිහිපත් කරලා දුන්නා. බලධාරීන්ගේ අවධානය යොමු කෙරෙව්වා. නමුත් අපිට පේන්න තිබුණේ ඒ අවධානය යොමු කිරීම වලට අහුම්කම් දුන්නේ නැහැ කියලා. ඒ නිසා අපිට විශාල කනගාටුවක් තියෙනවා ඒ ධනිපු තීරණ සම්බන්ධව. ඒ වගේම බිම් මට්ටමේ ඉඳලා අපි කරන අනතුරු ගැටුම් වලට අවධානය යොමු නොකරවීම සම්බන්ධව කෙසේ වෙතත් අපි මේ මොහොතේ රජයට බල කරන්න හෝ රජයෙන් ඉල්ලන්න හෝ සූදානම් නැහැ. අපි දිගින් දිගටම සිද්ධ වෙච්ච නොසලකා හැරීම් නිසා තමයි අපි මහජනතාවට මේ අවධානම පෙන්නලා දෙන්නේ. වගේම මහජනතාවගෙන් මේ ඉල්ලීම අපි කරන්නේ තමන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න කටයුතු කරන්න කියලා.
COVID-19 වෛරසය හේතුවෙන් ශ්‍රී ලාංකික පුරවැසියන් දැඩි පීඩාවකට පත්ව ඇති මොහොතක රෝගීන්ට ඔක්සිජන් ලබා දීම ඇතුළු අත්‍යවශ්‍ය ප්‍රතිකාර කිරීමට ජපානයේ වැසෙන ශ්‍රී ලාංකිකයින් එක්ව ජපානයේ රොටරි යොනියාමා ශ්‍රී ලංකා සංගමයෙන් රුපියල් මිලියන 3.26ක් වටිනා වෛද්‍ය උපකරණ තොගයක් දකුණු කොළඹ ශික්ෂණ රෝහල වෙත පරිත්‍යාග කිරීම රාජ්‍ය අමාත්‍ය විශේෂඥ වෛද්‍ය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මියගේ සහභාගීත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේදී සිදු වුණා. මෙම වෛද්‍ය උපකරණ අතර නවීනතම CPAP වෙන්ටිලේටර් යන්ත්‍රයක්, නේසල් ඔක්සිජන් තෙරපි යන්ත්‍රයක් සහ නවීනතම මල්ටිපැරා මොනිටර් යන්ත්‍රයක් ඇතුළත් වෙනවා. මෙම උපකරණ බහර ගැනීම සඳහා කළුපෝවිල රෝහල වෙනුවෙන් වෛද්‍ය වරුණී සමරනායක මහත්මිය එක්ව සිටියා. අද රෝහල්වල විශාල තදබදයක් රෝගීන් පිරලා තියෙනවා. සංකූලතා තියෙන රෝගීන් ඇතුළු වෙනවා. ඔක්සිජන් අවශ්‍යතාවය වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වසංගතයේදී රෝහල් පද්ධතියට උපකාර කරන්න රොටරි යොනියාමා ශ්‍රී ලංකා ඇලුම්නයි ඇසෝසියේෂන් එක ඉදිරිපත් වෙලා තියෙනවා. මම හිතන ඉතාමත්ම අත්‍යවශ්‍ය මොහොතක මේ ලැබිච්ච පරිත්‍යාග රෝහලට ඉතාමත්ම වටිනවා කියලා මම විශ්වාස කරනවා. COVID-19 ආසාදිතයින් ප්‍රතිකාර මධ්‍යස්ථාන වෙත යොමු කිරීම සහ කළමනාකරණය කිරීම සඳහා අද සිට නව වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ බස්නාහිර පළාත කේන්ද්‍ර කරගනිමින් අද දින සිට බස්නාහිර පළාත තුළම නිවෙස් තුළ ප්‍රතිකාර කිරීම සහ අතරමැදි මධ්‍යස්ථාන වලට රෝගීන් යොමු කිරීම සඳහා විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට COVID-19 වැළැක්වීමේ ක්‍රන්විත මධ්‍යස්ථානය කටයුතු කර තිබෙනවා. මේ වැඩපිළිවෙළ පිළිබඳව අප ඔබව දැනුවත් කිරීමට සූදානම් වන්නේ ප්‍රථම අදියර ලෙස බස්නාහිර පළාතේ අද දින මෙය ආරම්භ වත් සමස්ත රටේම මෙම කොවිඩ් රෝගීන් නිවෙස් තුළ කළමනාකරණය කිරීම සිදු කිරීමට සෞඛ්‍යංශ සහ රජය තීරණය කර තිබෙන බැවිනි. අද දින සිට කොවිඩ් රෝගීන් කළමනාකරණය කිරීමේ විශේෂ වැඩපිළිවෙළ බස්නාහිර පළාත තුළ ක්‍රියාත්මක වන්නේ මේ ආකාරයෙන්. මෙම ක්‍රමවේදය කෙටි පණිවිඩ SMS සහ දුරකථන ඇමතුම් යන ක්‍රමවේද දෙකකින් සමන්විතයි. COVID-19 වැළඳුණු රෝගීන් පහත විස්තර ඇතුළත් කෙටි පණිවිඩයක් 19.04 මතක තබා ගන්න 19.04 දුරකථන අංකයට යොමු කළ යුතුයි. රෝගියාගේ තත්ත්වය වර්ගීකරණය කිරීම මෙසේයි. අංක 1 ශ්වසන අපහසුතා ඇති රෝගීන් A ලෙස වර්ග කරනවා. අංක 2 උණ තත්ත්වයෙන් පෙළෙන රෝගීන් B ලෙස වර්ග කරනවා. අංක 3 කිසිදු රෝග ලක්ෂණයක් නොමැති රෝගීන් C ලෙස නම් කරනවා. ඉන් අනතුරුව වයස, ජාතක හැඳුනුම්පත් අංකය සහ ලිපිනය සඳහන් කළ යුතුයි. උදාහරණයක් ලෙස ශ්වසන අපහසුතා ඇති රෝගීන් A ලෙස සඳහන් කර ස්පේස් හිස්තැනක් තබා, වයස හිස්තැනක් තබා, ජාතික හැඳුනුම්පත හිස්තැනක් තබා, ලිපිනය සඳහන් කර හිස්තැනක් තබා SMS පණිවිඩයක් මගින් 19.04ට යොමු කළ යුතුයි. SMS පණිවිඩ මගින් ලැබෙන තොරතුරු COVID-19 රෝග පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය මගින් අදාළ ප්‍රතිකාර මධ්‍යස්ථානය වෙත යොමු කිරීම සඳහා වෛද්‍ය කණ්ඩායම් වෙත යොමු කරනවා. රෝගීන් ලබා දෙන තොරතුරු වර්ගීකරණය කොට දුරකථන අංක 247 මගින් සම්බන්ධ වී රෝගී තත්ත්වය නිශ්චය කර අවශ්‍ය ප්‍රතිකාර මධ්‍යස්ථාන වෙත යොමු කරනු ලබනවා. ඒ සඳහා ගිලන් රථ සේවා සහනකුත් ප්‍රතිකාර පහසුකම් සපයා දෙනු ලබනවා. නිවෙස් නිරෝධායනයට යොමු කරන රෝගීන් වෙත වෛද්‍ය කණ්ඩායමක් දුරකථන මාර්ගයෙන් නිරතුරුව සම්බන්ධ වී අවශ්‍ය සේවා ලබා දෙනු ලබනවා. මේ සඳහා පමණක් වෙන් කර ඇති දුරකථන අංකය ඔබ මතක තබා ගන්න 13.90 තුළින් ඔබට එම පහසුකම ලබා ගත හැකි. මෙහි සඳහා සුදුසුකම් ලබන පුද්ගලයන්ට පමණයි මේ ක්‍රියාවලිය අපි අවසර දෙන්නේ. ඒ කියන්නේ කෙනෙක් PCR පොසිටිව් වුණාම තමුන් තීරණය කළොත් මම අද ගෙදර නැවතිලා මෙතන ඉඳලා මම ගෙදර ඉඳලා පාලනය වෙනවාය කියලා ඒක නෙවෙයි වෙන්න ඕන දේ. ඒ අය තමන්ව හැකි ඉක්මනින් ප්‍රථමයෙන්ම තමා ඕනෑම අවස්ථාවක PCR පරීක්ෂණයක් පොසිටිව් වෙනවා නම් රෝහලකින් ඒ රසායනාගාරයකින් ඒක සිද්ධ වෙන්නේ එම ස්ථානයේ ඉඳලම ඒ පුද්ගලයාට අවශ්‍ය කරන මේ අපි ඇසෙස්මෙන්ට් එකක් කරන්න ඕන. ඒ සඳහා එක්ක රෝහලේදී ඒක කෙරෙන්න ඕන, එහෙම නැත්නම් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී හරහා කෙරෙන්න ඕන. කරලා ඒ අයව නිවසේ බලාගත හැකි රෝගියෙක්ද කියන එක තීරණය වෙන්න ඕන. ඒකයි මම මෙතනදී ඔය දෙන දුරකථන අංකයක්වත් මම මෙතන සඳහන් කරන්නේ නැත්තේ. ඒ දුරකථන අංකය මෙතන සඳහන් කරපු ගමන් වෙන්නේ ඒකෙන් සියලු සේවාවන් ලැබෙනවා කියලා කණ්ඩායම් ගෙදර නවතිනවා. ඒක වෙන්න බෑ. වෛද්‍ය නිලධාරීන් හා සම්බන්ධ වෙලා ඒකට රෙජිස්ටර් වෙලා ඒ අයත් එක්ක ඒ අයගේ අධීක්ෂණය යටතේ පමණයි නිවසේ රැඳී සිටිය යුත්තේ. එසේ නොකොට දුරකථන අංකවලට කතා කරලා ඒකෙන් මේක ගන්න බෑ. ඒක කිරීම අවදානම් සහිතයි. මෙන්න දැන් ලැබුණු පොතක්.
සතිය තුනක කාලයක් සඳහා රට ලොක්ඩවුන් කරන ලෙසට එළමෙන් රජයේ හවුල්කාර පක්ෂ 10ක් ජනාධිපතිවරයාට ලිපියක් යොමු කර තිබෙනවා. ප්‍රධාන කරුණු 7ක් සහ තවත් අනු කරුණු 4කින් සමන්විත එම ලිපිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට යොමු කළ බවයි අපේ ජනපල පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී පූජ්‍ය අතුරලේ රතන හිමියන් ප්‍රකාශ කළේ. ජනාධිපතිවරයාට යොමු කර ඇති මෙම ලිපිය සඳහා අත්සන් තබා ඇත්තේ අපේ ජනබල පක්ෂය වෙනුවෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී පූජ්‍ය අතුරලිය රතන හිමියන්, ප්‍රජාතන්ත්‍රවාදී වාමාංශික පෙරමුණේ නායක වාසුදේව නානායක්කාර මහතා, ලංකා සම සමාජ පක්ෂයේ නායක තිස්ස විතරණ මහතා, ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මහතා, පිවිතුරු හෙළවුරුමේ නායක උදේ ගම්මන්පිල මහතා, ජාතික කොංග්‍රසේ ඒ.එල්.එම්. අතාවුල්ලා මහතා, එක්සත් මහජන පක්ෂයේ ටිරන් අලස් මහතා, ශ්‍රී ලංකා කොමියුනිස්ට් පක්ෂයේ ජී. වීරසිංහ මහතා, ශ්‍රී ලංකා මහජන පක්ෂයේ අසංක නවරත්න මහතා සහ යුතුකම ජාතික සංවිධානයේ ගෙවිඳු කුමාරතුංග මහතායි. රට ලොක්ඩවුන් කරන ලෙසට ඉල්ලමින් ආණ්ඩුව නියෝජනය කරන පක්ෂ 10ක සමාජිකෙන් යොමු කළ මෙම ලිපිය පිළිබඳව අපේ ජනබල පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී පූජ්‍ය අතුරුලියේ රතන හිමියන්ගෙන් විමසීමක් කළා. ඊයේ දිනේදී අපි ජනාධිපතිතුමාට විශේෂ ලියුමක් බාර දුන්නා. ඒ ලියුම කරුණු ගණනාවක් අන්තර්ගත වුණා. විශේෂයෙන්ම රටේ තත්ත්වය ඉතාමත්ම භයානක තත්ත්වයක්. මිනිසු මැරෙනවා, ලෙඩ වෙනවා. ඉතින් අපි ඒ නිසා මේ අවස්ථාවේ ක්ෂණිකව රට වසා දැමීමේ අවශ්‍යතාවයක් තියෙනවා. ඒ වගේම මේ ආයුර්වේදයේ මගින් මේ ලෙඩට අර ක්ෂණික ප්‍රතිකාර කරන්න පුළුවන්. ආයුර්වේදයේ තියෙන ප්‍රාථමික සෞඛ්‍ය සංරක්ෂණ විදුලි මේ මැරෙන මිනිසු වළක්ව ගන්න පුළුවන් කමක් තියෙනවා ඉක්මනින්ම. නැත්නම් ඔක්සිජන්ම අවශ්‍ය වෙනවා. ඔක්සිජන් නැතුව ඒක කරන්න ක්‍රමවේදයක් ආයුර්වේදයේ තියෙනවා. ඉතින් ඒක නිසා අපි විශේෂයෙන් මේ ගැනත් මේක සඳහන් කරලා තියෙනවා. ඉතින් කරුණු ගණනාවකින් යුක්ත ලියුමක් ජනාධිපතිතුමාට අපි බාර දුන්නා. කොවිඩ් වසංගතයේ ව්‍යාප්තියත් සමග දිවයිනපුරා නගර රසක වෙළඳ සැල් සහ කඩසාප්පු වසා දමමින් ජනතාව ස්වයන් ලොක්ඩවුන් ක්‍රියාවලියකට යොමු වෙමින් සිටිනවා. මෙවන විට දිවයිනපුරා ප්‍රධාන නගර 50කට අධික සංඛ්‍යාවක් දැනටමත් ජනතාව තීරණය කර වසා දමා අවසන්. අද දිනේත් දිවයිනේ ප්‍රදේශ රසක වෙළඳ සැල් සතියක කාලයක් සඳහා වසා දැමුණා. රටපුරා ඉතාම වේගයෙන් පැතිර යන කොවිඩ් වෛරස තත්ත්වයත් සමගම ඒ පාලනය කිරීම සඳහා රට වසා දමන ලෙසට බොහෝ ඉල්ලීම් රජයට ඉදිරිපත් වුවත් රට වසා දැමීමක් පිළිබඳව බලධාරීන් මෙතෙක් තීරණයක් ගෙන නැහැ. දිනෙන් දිනම රෝගීන් සහ මරණ සංඛ්‍යාව ඉහළ යාමත් සමග ජනතාව ස්වයන් ලොක්ඩවුන් තත්ත්වයකට යමින් සිටිනවා. අද උදෑසන වන විට රටේ ප්‍රධාන නගර 50කට අධික සංඛ්‍යාවක් සතියක් සති දෙකක් සති තුනක් වැනි කාලයක් දක්වා වසා දමන්නට වෙළඳ සංගම් ඇතුළු අදාළ නගර ආශ්‍රිත සංගම් හා නියෝජිතයින් කටයුතු කර තිබෙනවා. මේ එවන් නගර කිහිපයක් මෙතර අඛණ්ඩව සිවුවන දිනටත් අද දිනේත් රාත්‍රී 10 සිට පසුදා අලුයම 4 දක්වා නිරෝධායන නැඳුරු නීතිය ක්‍රියාත්මක වීමට නියමිතයි. මෙතර නිරෝධායන නැඳුරු නීතිය ක්‍රියාත්මක කාල සීමාව තුළ රතවාහන පරීක්ෂාව අඛණ්ඩව සිදුවනවා. මෙතර කල්ලිකුත්තු රියදුරු බලපත්‍ර සඳහා සහන කාලයක් ලබා දීමට තීරණය කර ඇති බව මොටර රථ ප්‍රවාහන කොමසාරිස් සුමිත් අලහකෝන් මහතා ප්‍රකාශ කළා. මහජනතාවගෙන් ඉල්ලන්නේ අලුතෙන් රියදුරු බලපත්‍ර ගන්න ඉන්න අය හදිස්සි වෙන්න එපා. මේ වෙලාවේ ඉවසන්න රට වෙනුවෙන් තමන්ගේ රියදුරු බලපත්‍රය කල්ලිකුත් වෙලා තියෙන දිනේ බලන්න. ඒ දිනේ අප්‍රේල් 1 වෙනිදාත් සැප්තැම්බර් 30 අතර නම් ඒ දිනේ ඉඳලා මාස 6ක් ඉස්සරහට වළංගුයි. ඔබට ඒ කාලය තුල රියදුරු බලපත්‍ර වළංගු රියදුරු බලපත්‍රයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා දැනට දීලා තියෙන සියලුම දින වේලාවන් අවලංගු කරලා තියෙන්නේ 0112 677 877 කියන අංකයෙන් තමයි දිනයක් සහ වේලාවක් වෙන් කරගන්න පුළුවන්. නැවත අපි මාධ්‍ය නිවේදනය නිකුත් කරාම අපි සේවාවන් ආරම්භ කරනවා කියලා ඔබට තියෙන්නේ වහාම ඔබට දිනයක් සහ වේලාවක් වෙන් කරගන්න. ඊට අමතරව නාරායන්පිට කාර්යාලයේ ඔබේ රාජකාරී සම්බන්ධ ගැටලු තියෙනවා නම් ඒ ගැටලු සඳහා විමසන්න අපි විශේ෷ දුරකථන අංකයක් හඳුන්වලා දුන්නා 0607 077 877. වේරහැර රිදුරු බලපත්‍ර වලට අදාළව මොනවා හරි විමසීමක් කරන්න ඕන නම් 0607 077 977. නවලියාපදිංචිය කලින් දවසකට 3000 4000 කරන නවලියාපදිංචිය දැන් ඒක 40කට 50කට විතර අඩු වෙලා තියෙන දවසකට කරන එක. හැබැයි ඊට සාපේක්ෂව වාහන පැවරීම් යම් ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා. අපේ ආදායම ඇස්තමේන්ත කරපු ආදායමෙන් 60% විතර ප්‍රමාණයක තමයි තියෙන්නේ. ආදායමක් අහිමි වෙලා තියෙනවා වාහන ලියාපදිංචිය අඩු වෙච්ච නිසා. රිදුරු බලපත්‍රේ කාලය දීර්ඝ කරන්න වෙනවා කියන්නේ රජයට ආදායම අහිමි වෙන එක. ගුරු වැටුප් ගැටලුව සඳහා පත් කළ අමාත්‍ය මණ්ඩල අනු කමිටුව සහ ගුරු සංගම් අතර තීරණාත්මක සාකච්ඡාවක් ඊයේ පස්වරුවේ පැවැත්වුණා.
එම සාකච්ඡාවෙන් අනතුරුව ගුරු වෘත්තීය සංගම් ප්‍රකාශ කළේ නිල වශයෙන් චක්‍රලේඛයක් නිකුත් කරන තුරු සිය වෘත්තීය ක්‍රියාමාර්ගය අඛණ්ඩව ඉදිරියට ගෙන යන බවයි. ගුරු වැටුප් ගැටලුව මේ වන විට දැඩි අර්බුදකාරී තත්ත්වයකට පත්ව තිබෙනවා. ඒ අනුව මේ පිළිබඳව සොයා බලා කරුණු වාර්තා කිරීම සඳහා රජය අමාත්‍ය මණ්ඩල අනුකමිටුවක් පත් කළා. මෙම අමාත්‍ය මණ්ඩල අනුකමිටුව සහ එක් එක් ගුරු වෘත්තීය සංගම් අතර අවස්ථා කිහිපයකදී සාකච්ඡා පැවැත්වුණා. ඊයේ පස්වරුවේදී මෙහි අවසන් සහ තවත් තීරණාත්මක සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ ගුරු වෘත්තීය සමිති සංධානය සහ ඇමති අනුකමිටුව අතරයි. සාකච්ඡාවෙන් අනතුරුව මාධ්‍යට අදහස් දැක්වූ ගුරු වෘත්තීය සමිති නායකයින් ප්‍රකාශ කළේ නිල වශයෙන් චක්‍රලේඛයක් නිකුත් කරන තුරු ගුරු වර්ජණය නවත්වන්නේ නැති බවයි. කුමන අනුකමිටුව පත් කළත් කුමන කැබිනට් පත්‍රිකා නිකුත් කළත් දින වකවානු සහිතව අදාළ චක්‍රලේඛ නිකුත් කරන තුරු අපේ අරගලය දියත් කරනවා. මොකද කැබිනට් පත්‍රිකා තියෙනවා, ඒවා ක්‍රියාත්මක වෙලා නැහැ. ඒ නිසා මේකත් කැබිනට් පත්‍රිකාවට පමණක් සීමා නොවී සක්‍රීය ලෙස නිලලත් ලියවිල්ලක් හැටියට චක්‍රලේඛනයේ නිකුත් කරන්න. ඇමති අනුකමිටුව අපෙන් ඇව්වේ විභෝධනී කමිටු වාර්තාවට විකල්පව අපිට යෝජනාවක් තියෙනවා කියන කාරණා. අපි කිව්වේ එහෙම විකල්ප යෝජනාව කැමති අනුකමිටුවට දෙනවා කියලා අපි ඇහුවා. නමුත් ඒකටත් උන් උත්තරයක් දුන්නේ නැහැ. මේ තත්ත්ව තුළ ඔවුන් මේ සියලු කරුණු සලකා බලලා එළවෙන සිකුරාදා වාර්තාවක් මුදල් අමාත්‍යාංශයට දෙනවායි කියලා කිව්වා. ඒ අනුව ඉදිරිකට සැලසුම් වෙන්න. අපිට පිළිගත හැකි විසඳුමක් තිබ්බොත් අපේ අරගලේ නතර වෙයි. අපිට පිළිගත හැකි විසඳුමක් නැත්තම් අරගලේ පෙරට යයි. එච්චරයි අපිට කියන්න තියෙන්නේ. මේ අතර ඇමති අනුකමිටුවේ නියෝජිතයින් මෙලෙස අදහස් පළ කළා. ඉතාමත්ම හොඳ සාකච්ඡා වාර කීපයක් පවත්වුවා. අපි බලාපොරොත්තු වෙනවා සිකුරාදා වෙනකොට මුදල් අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කරලා, භාණ්ඩ ඊළඟට වැටුප් කොමිෂන් සභාවත් එක්කත් සාකච්ඡා කරලා අපි අපේ වාර්තාව කඩිනමින් ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. අපි දැන් බලාපොරොත්තු වෙනවා හෙට දවසේ තවත් තිබෙන සාකච්ඡා සියල්ල නිම කරලා වාර්තාව සකස් කරලා අනිද්දා දවසේ සිකුරාදා දවසේ මුදල් අමාත්‍යතුමා මුණ ගැහෙන්න තමයි අපේ බලාපොරොත්තුව. ඉන්න අනතුරුව වැටුප් කොමිසමත් ඒ ආදී වශයෙන් සාකච්ඡා කරලා අපේ උපරිම උත්සාහය එන සමුදා වෙනකොට කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරනවා. ගුරු වෘත්තීය සමිති සංධානය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතරද ඊයේ අදාළ ගැටලුව සම්බන්ධයෙන් සාකච්ඡාවක් පැවැත්වුණා. ගුරු වැටුප් විෂමතා සංශෝධනය කරන ලෙස රජයට බල කරමින් ගුරුවරුන් සහ විදුහල්පතිවරුන් පසුගිය ජූලි මාස 12 වෙනිදා සිට වෘත්තීය ක්‍රියාමාර්ගවල නියැලෙනවා. එහි එක් ක්‍රියාමාර්ගයක් ලෙස ගුරුවරුන් ඔන්ලයින් ඉගැන්වීමේ කටයුතු වලින් ඉවත් වූවා. ඒ අනුව ගුරුවරුන් ඔෆ්ලයින් ගිහින් අදට දින 39ක් පවතින වසංගත තත්ත්වයේ හමුවේ මෙරට දූ දරුවන්ට පාසල් ගොස් සිය අධ්‍යාපන කටයුතු වල නියැලීමේ අවස්ථාව අහිමි වී දැනට වසර එකහමාරකට පමණ ආසන්නයි. එවන් පසුබිමක් තුළ පාසල් දරුවන් සිය අධ්‍යාපන කටයුතු ඔන්ලයින් ක්‍රමවේදය ඔස්සේ සිදු කළේ ඔවුන්ට වෙනත් විකල්පයක් නොතිබූ නිසායි. නමුත් මේ වන විට බලධාරීන්ගේ සහ ගුරුවරුන්ගේ ප්‍රශ්නයට මැදිව එම විකල්පයත් දරුවන්ට අහිමිව ගොස් තිබෙනවා. ඒ අනුව දෙපාර්ශවයම එක් වී මීට කඩිනමින් පියවර නොගත හොත් රටේ ඉදිරි අනාගතය බාරගන්න සිටින දරුවන් පිළිබඳව ඉදිරිවන්නේ ප්‍රශ්නාර්ථයක් පමණයි. ආණ්ඩුව රටවිරුවන් ගැන කිසිදු තැකීමක් නොමැතිව කටයුතු කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නැති මහතා පවසනවා. විදෙස් ශ්‍රමිකයන්ගෙන් මෙරටට ලැබෙන මුදල් ඉදිරියේදී ලැබුණේ නැත්නම් පවතින ආර්ථික අර්බුදය තවත් උග්‍රවන බවද ඔහු ප්‍රකාශ කළා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. ලංකාවට විදේශ විනිමය හොයනවා කියලා එන යුක්‍රේන සංචාරකයෝ ආණ්ඩුව පාවාඩ දාලා මගුල් බෙර ගහලා බාරගත්තට මැද පෙරදිගින් එන අපේම ශ්‍රී ලාංකිකයෝ තමන්ගේ මව්බිමට එනකොට මේ ආණ්ඩුව ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව සැලකුවේ මිනිස් බෝම්බ හැටියට. අද කුවේට් රාජ්‍යයේ ඉන්න අපේ ශ්‍රමික කාන්තාවන් ඔවුන්ට වීසා නැති අය ඉන්නවා. ඒ වගේම ඔවුන්ට තාවකාලික හැඳුරුම් පොතක් නැති අය ඉන්නවා. ඔවුන්ට නිල ලියවිල්ලක් නැති අය ඉන්නවා. මොකද කොවිඩ් වැක්සින් එක ලබා ගන්න නම් කුවේට් වල අඩුතරමේ තාවකාලික හැඳුරුම් පත. ඒ හැඳුරුම් පත හරි විවිධ රෝගවලින් පෙළෙන අය. අද කුවේට් වල ඒ එන්නත ලබා ගැනීම කාඩ් පත අනිවාර්ය කරලා තියෙනවා. එළියට යන්න නම්. හැබැයි ඒ ශ්‍රමික කාන්තාවන්ට අපේ විදේශගත අපේ සහෝදරියන්ට අද එළියට යන්න විදියක් නැහැ. උන් ඉතාම අසරණ වෙලා තියෙනවා. එන්නත ලබා ගන්න විදියකුත් නැහැ. ලංකාවට එන්න විදියකුත් නැහැ. එක්කෝ උන්ව ලංකාවට ගේන්න ඕන. එහෙම නැත්නම් ඔවුන්ට අඩුතරම එන්නත ලබා දීමේවත් වැඩපිළිවෙලක් රජය හදන්න ඕන. ඒ අසරණ තත්ත්වයට පත් කරලා තියෙන්නේ ලංකාවට ඩොලර් එවපු අපේ සහෝදර ජනතාව. විශේෂයෙන්ම විදේශගත වෙලා ඉන්න ශ්‍රී ලාංකිකයෝ එක මාසෙකට තීරණය කළොත් ලංකාවට එවන විදේශ විනිමය එක මාසයක් නතර කරන්න එයාට තීරණය ගන්න පුළුවන්. ආණ්ඩුවට මට්ටු කරන්නත් එයාට පුළුවන්. ප්‍රවෘත්ති විකාශය අවසන්. යලිත් හමුවෙමු සවස 6ට. ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.